හායි යාළුවනේ. ඔන්න ඉතින් වෙනදා වගේම අදත් 44 වෙනි FITGEEK එපිසෝඩ් එකත් අරගෙන මම ඔයාලව හම්බෙන්න ආවා. ඉතින් අද කතා කරන්න යන්නේ ගොඩක් හොඳ මේ body weight exercise එකක් වෙන pullups ගැන තමයි. ඉතින් ඔයාලා මේ වීඩියෝ එක ඉස්සරහට බලාගෙන යන්න කලින් ඔයාලා මගේ channel එකත් එක්ක එකතු වෙලා නැත්නම් තාමත් ඔයාලට පුළුවන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකත් එක්ක එකතු වෙන්න. ඒ වගේම මෙතන ළඟ තියෙන bell එක click කරොත් ඔයාලට පුළුවන් මගේ channel එකේ ඉස්සරහටත් දාන fitness සම්බන්ධ ගොඩක් වටිනා වීඩියෝස් එක්ක එකතු වෙලා දැනුම ලබා ගන්න. අද මාතෘකාවට අපි යමු. ඉතින් pull up එකක් කරනකොට ඔයාලගේ muscles වලින් back muscle එක ඔයාලගේ core එක ඒ වගේම shoulders ඒ වගේම ඔයාලගේ lat muscles ඒ වගේම deltoid muscles වලට ගොඩක් exercise එකක් වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් කරන exercise එකක් තමයි මේ push up සහ pull ups කියන්නේ. ඒ වුණාට push ups එක්ක compare කරලා බලනකොට pull up එකක් කරන එක ගොඩක් අමාරුයි. මොකද මේ මමත් gym එකට යන්න පටන් ගත්ත මුල්ම දවසේ push up එකක් කරාට pull up එකක් කරගන්න බැරුව ගොඩක් අමාරුවෙන් try එකක් දුන්න මට මතකයි pull up bar එකේ එල්ලිලා ඉන්න තප්පර ගන්න. ඉතින් මේ pull up එකක් කරනකොට වැරදියට කරන්න පුළුවන් අවස්ථාව ගොඩක් අඩුයි. ඒක නිසා pull up වලින් ඔයාලගේ strength එක ගොඩක් වැඩි කරනවා වගේම injuries වලින් ආරක්ෂා කරනවා. ඉතින් pull ups ගොඩක් කරනකොට ඔයාලගේ back එකට වගේම ඔයාලගේ lat muscles වලට main muscles වලට ගොඩක් workout එකක් වෙනවා. ඉතින් workout එකක් වෙනවා කියන්නේ ඔය කට්ටියගේ muscles build වෙනවා. build වෙලා ඔයාලට ලස්සන V shape එකක් ගන්න upper body එකට ගොඩක් pull ups උදව් වෙනවා. අනිත් exercise වලට අමතරව. ඉතින් මේ කියන විදිහට body එක හදාගන්න pull ups අපි කරනවා නම් අපි හැමදාම basic විදිහට මේ pull ups කරන්න ඕනේද? නැහැ. එහෙම pull ups basic pull up එක කරලා විතරක් මදි. ඔයාලට පුළුවන් different styles follow කරන්න. මම මේ අද වීඩියෝ එකෙන් පෙන්නන්නේ ඔයාලට මේ pull ups කරන එක different styles. ඉතින් ඔයාලට මේ වීඩියෝ එකෙන් පොඩි දැනුමක් ලැබෙයි කොහොමද මේ styles තියෙන්නේ කොහොමද ඒවා කරන්නේ කියලා.